ඒක අපේ අනාගතයට සහ මේ කෝස් එකේ වැඩි දියුණුවට අපිට අලුත් දෙයක්, අලුත් පිටුවක් පෙරලා ගන්න ජීවිතේ. මම චමත් ගුණවර්ධන. මම ආවේ දියගම හෝමාගමේ ඉඳන්. ඇත්තටම මගේ උපන් ගම බලංගොඩ මැණික්පුරේ. මෙතෙක් කල් මගේ මේ වයස දක්වා මට ඒ සඳහා කිසිම මැණික් සඳහා කිසිම අවබෝධයක් මේ ඉන්ඩස්ට්‍රි ගැන තිබුණේ නැහැ. මගේ වෘත්තියෙන් පරිබාහිර දෙයක් විදියට මම මේ ට්‍රේඩින් ජෙමොලොජි කියන කෝස් එක උමේෂ් ෆලෝ කරා. මේ අතර දීපු කෝස් මැටීරියල් සහ කරපු ක්‍රමවේදය ඇත්ත වශයෙන්ම දැකුම් කළුයි. ඒක ඇට්‍රැක්ටිව් විදියට ඒ දේ කරා. ඊට අමතරව අපිට මේ කෝස් එකෙන් ලබා ගන්න ලැබුණේ අපේ අවට ඉන්න අපේ දැනුම කරන කට්ටිය, ඩිෆරන්ට් සොසයිටි එකේ ඉන්න කට්ටිය හඳුනා ගැනීමට ලැබුණා. ඒක අපේ අනාගතයට සහ මේ කෝස් එකේ වැඩි දියුණුවට අපිට අලුත් දෙයක්, අලුත් පිටුවක් පෙරලා ගන්න ජීවිතේ උපකාරී වෙයි කියලා මම හිතනවා.